ඉතින් කොහොමද යාළුවෝ ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ iTech YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අදත් මම ඔයාලට වැදගත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මම අද මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා කොහොමද ගේම් එකක් අපි ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා ගේම් එකක් වගේ දෙයක් ක්‍රියේට් කරගන්න නම් අපිට හොඳ කෝඩින් දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද කිසිම කෝඩින් දැනුමක් නැතුව අපි ගේම් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ ගේම් එක අපි ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම මම ඉස්සරහ වීඩියෝ වලදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි මේ ගේම් එක ක්‍රියේට් කරලා අපි මේකේ මුදල් උපයන්නේ. ඒ වගේම අපි කොහොමද මේ ගේම් එක මොබයිල් ඇප් එකක් විදිහට ක්‍රියේට් කරගන්නේ. ඒ වගේම අපිට මොනවද මේකෙන් උපයන්න මුදල් උපයන්න තියෙන ඔප්ෂන්ස් මොනවද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න කොහොමද හරියටම අපි කෝඩින් දැනුමක් නැතුව ගේම් එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් අපි යමු එහෙනම් වීඩියෝ එක බලමු කොහොමද අපි මේ ගේම් එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද අපි මේ ගේම් එක chat GPT use කරලා ක්‍රියේට් කරගන්න කියලා. ඉතින් ඒක නිසා අපි මුලින්ම යමු chat GPT එකට. හරි මම chat GPT එකට ගිහලා මෙන්න මේ වගේ prompt එකක් මම type කරගන්නවා. මම prompt එකක් මගේ notes වල මම හදාගෙන තිබ්බා. මම මේක copy කරගෙන මම යනවා chat GPT එකට. chat GPT එකට මම ගිහලා කියනවා I want to create a tic-tac-toe game so generate the mobile responsive code for HTML, CSS and JavaScript කියලා. මම හිතනවා tic-tac-toe කියන ගේම් එක දන්නවා ඇති කියලා. එහෙම දන්නේ නැති කෙනෙක් ඉන්නවා මම ඔයාලට දැන් පෙන්නන්නම් මොකක්ද මේ tic-tac-toe කියලා කියන්නේ කියලා. මෙන්න මේ ගේම් එක තමයි tic-tac-toe කියලා කියන්නේ. මම හිතනවා ඔයාලා ඉස්කෝලේ යන කාලෙත් මේ ගේම් එක ප්ලේ කරලා ඇති කියලා. මේකේ අපිට තියෙන්නේ මෙතන ප්ලේයර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. මේකේ මෙන්න මේ වගේ අපිට එක ලයින් එකක් කම්ප්ලීට් කරගන්න තියෙන්නේ. ඔන්න දැන් මෙතන x කියන එක නා දිනු ඊට පස්සේ මෙතන x wins කියලා එනවා. මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද මෙන්න මේ වගේ ගේම් එකක් අපි ජෙනරේට් කරගන්නේ කියලා. ඉතින් මේකට කිසිම කෝඩින් දැනුමක් ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේක ක්‍රියේට් කරගන්නේ කියලා. මම මෙන්න මේ වගේ chat GPT එකට කියලා තියෙනවා මෙන්න මේ වගේ මට කෝඩ්ස් ටික දෙන්න කියලා. දැන් මම මේක එන්ටර් කරනවා. ඊට පස්සේ අපිට chat GPT එකෙන් මෙන්න මේ වගේ කෝඩ්ස් ටිකක් ජෙනරේට් කරලා දෙනවා. හරි දැන් අපිට chat GPT එකේ මෙන්න මේ වගේ අපිට codes ටික ලියලා දීලා තියෙනවා HTML වගේම JavaScript ඒ වගේම CSS codes ටිකත් අපිට ලියලා දීලා තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ codes ටික වැඩ කරනවද කියලා. ඉතින් මම මේ codes වැඩද කියලා බලන්න වෙබ්සයිට් එකක් use කරනවා CodePen කියලා. මම මේ CodePen කියන වෙබ්සයිට් එකේ link එක ඔයාලට description එකේ දාලා තියන්න. ඔයාලට එතනින් ඒකට log වෙන්න පුළුවන්. හරි මෙන්න මේක තමයි CodePen කියන වෙබ්සයිට් එක. ඔයාලා ඊට පස්සේ මේකට ගියාට පස්සේ මෙතන start coding කියන එක දෙන්න. ඔයාලා start coding කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙතන sections තුනක් බලා ගන්න පුළුවන්. මෙතන HTML, CSS ඒ වගේම JavaScript කියලා අපිට මෙතන sections තුනක් තියෙනවා. ඉතින් අපි ආයෙමත් යමු chat GPT එකට. chat GPT එකට ගිහිල්ලා අපි මේ codes ටික වෙන වෙනම copy කරගමු. මෙතන HTML code එක copy කරගන්නවා. ඊට පස්සේ මම යනවා CodePen එකට ආයෙමත් ඊට පස්සේ මම copy කරගත්ත code එක මෙතනට paste කරනවා. මම ආයෙමත් යනවා chat GPT එකට. ඊට පස්සේ මම CSS code එකත් මේ වගේ copy කරගන්නවා. ඒකත් මම ආයෙමත් CodePen එකට ගිහිල්ලා මෙන්න මේ වගේ paste කරගන්නවා. ඊට පස්සේ මම ආයෙමත් යනවා chat GPT එකට. මම ගිහිල්ලා මෙතන JavaScript code එකක් copy කරගන්නවා. ඊට පස්සේ මම මෙතන JavaScript කියන section එකේ මේ code එක paste කරගන්නවා. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් අපේ game එක මෙන්න මේ වගේ අපිට ක්‍රියේට් වෙලා තියෙනවා. උනට අපිට මෙතන කම්ප්ලීට් ගේම් එකක් නැහැ. ඉතින් අපි මේක chat GPT එකට කියලා ආයෙමත් ක්‍රියේට් කරගමු අපිට මේ ක්‍රියේට් කරලා දෙන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපේ කෝඩ්ස් ටික තියෙන මෙතන tic-tac-toe කියලා නේම් එක තියෙන. ඒ වගේ මෙතන reset game කියලා තියෙනවා. ඉතින් අපිට මේක ගේම් එකක් වගේ පේන්නේ නැහැ. ඉතින් අපි මේක අපි හරි විදිහට ගේම් එක ආයෙත් ක්‍රියේට් කරගමු chat GPT එකට කියලා. හරි මම ඊට පස්සේ chat GPT එකට කියලා දැන් මෙන්න මම කියපු කෝඩ්ස් ටික මම ආයෙ modify කරගෙන තියෙනවා. අපි දැන් බලමු මේ කෝඩ්ස් ටිකත් ආයෙ CodePen එකට copy කරගෙන මොන විදිහටද අපේ කෝඩ්ස් ටික වැඩ කරන්නේ කියලා. මම ආයෙ යනවා CodePen එකට. CodePen එකට ගිහලා මම මෙතන HTML code එක paste කරගන්නවා. ආයෙ මම යනවා chat GPT එකට. මම මේ වගේ CSS එකත් copy කරගන්නවා. CS එකත් මම මෙතනට paste කරනවා. ඊට පස්සේ මම ආයෙමත් යනවා chat GPT එකට. මම මෙතන JavaScript code එකත් copy කරගන්නවා. CodePen එකට ගිහලා මම ඒකත් මෙන්න මේ වගේ paste කරගන්නවා. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් අපිට කලින් තිබ්බට වඩා මේකේ options දැන් තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් tic-tac-toe කියලා තියෙනවා. players turn x කියලා තියෙනවා. බලමු දැන් මේක play කරලා එකපාරක්. හරි මෙතන auto play වෙන අනිත් එක්ක නේ හැබැයි play වෙනවා.
දැන් බලමු මේක. හරි. දැන් අපිට මේකේ තියෙන ප්‍රශ්නේ තමයි මේක තව අපි ලස්සන කරගන්න ඕනේ. ඒ වගේම දැන් ඔයාලට පේනවා මෙතන x කියන එක මෙතන win කරත් මෙතනින් අපිට කොහෙවත් මේක x කියන එක win කරා හරි මොකක්වත් එහෙම වෙන්නේ නැහැ. ඒ වගේම අපිට game එක ආයෙ reset කරන්න option එකකුත් නැහැ. අලුත් game එකක් පටන් ගන්න මෙතනින් start new game වගේ option එකකුත් නැහැ. ඉතින් අපි ඒ ටිකත් add කරගෙන බලමු කොහොමද ඊළඟට අපි මේක game එක තියෙන්නේ කියලා. මම ආයෙමත් යනවා chat gpt එකට. මම chat gpt එකට ගිහිල්ලා මේක prompt එකක් දෙනවා මම මෙතනට. මම මෙන්න මේ වගේ මගේ prompt එක chat gpt එකට දෙනවා. මම මෙතන කියලා තියෙනවා add a linear gradient color in the background. ඒ කියන්නේ background එකට color එකක් add කරලා players ලව පෙන්වන්න කියලා තියෙනවා අලුත් screen එක. ඒ වගේම button එකක් add කරන්න කියලා තියෙනවා අලුත් game එකක් start කරන්න. හරි. දැන් මම මේක enter කරගෙන බලමු අපිට මොන වගේ codes ටිකක් chat gpt එකෙන් create කරලා දෙයිද කියලා. හරි. දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් අපේ codes ටික generate වෙනවා. ඉතින් අපි බලමු කොහොමද දැන් අපේ ඊළඟට game එක මොන විදිහටද තියෙන්නේ කියලා. ඉතින් මම ඔයාලට මුලදී කිව්වා මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ game එක create කරගන්න විදිහ විතරයි. ඉතින් වීඩියෝ එකේදී මම කතා කරන්න කොහොමද අපි මේ වගේ හදාගන්න game එකක් Google Play Store එකට upload කරන්නේ. ඒ වගේම කොහොමද අපි මේකේ mobile app එකක් විදිහට මේක generate කරගන්නේ. ඒ වගේම තව මොනවද මේකෙන් අපිට earn කරන්න තියෙන options මොනවද කියලාත් මම ඔයාලට ඉස්සරහ වීඩියෝ වලදී කතා කරන්න. ඉතින් මම අද මේකෙදී ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේ game එක create කරගන්නේ කියලා. හරි. දැන් අපේ codes ටික මෙන්න මේ වගේ තියෙනවා. මම ආයෙමත් මේ codes ටික මුලින් ඉඳන් මම copy කරගන්නවා. මම HTML code එක මේ වගේ කලින් වගේ මෙතන paste කරගන්නවා. මම CSS code එකත් ඒ වගේම copy කරගන්නවා CSS section එකට. හරි. ඔයාලට මෙතනින් දැන් බලා ගන්න පුළුවන් අපිට CSS ටික අපි add කරාට පස්සේ මෙතන අපිට color gradient එකක් ආවා. ඉතින් අපි බලමු අපේ JavaScript code එකත් මෙතනට add කරගෙන මොන වගේ වෙනසක් අපිට වෙලා තියෙනවද කියලා මම මේ වගේ copy කරගත්තා. JavaScript කියන option එකට මම මේක paste කරගත්තා. හරි. අපිට දැන් මේ color gradient එකක් add වෙලා තියෙනවා. ඒ වගේම මෙතනින් play option එකක් එනවා. හරි. මෙතන player x wins කියලා අපිට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ new game කියලා මෙතන ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපි කියපු විදිහට අපේ game එක මෙතන create වෙලා තියෙනවා. අපි බලමු මෙතන new game කියන එකත් start කරලා අපිට මෙතන new game එකක් පටන් ගන්නත් පුළුවන්. මම ආයෙමත් play කරනවා. හරි. මෙන්න මෙතන player x wins කියලා ඇවිල්ලා තියෙනවා. හරි. දැන් අපේ game එක අපි create කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ PC එකේ අලුත් folder එකක් open කරගන්න ඔයාලා. මම මේ වගේ new folder ගිහිල්ලා new folder එකක් open කරගෙන මේකට name එක දෙනවා tic-tac-toe කියලා. ඊට පස්සේ ඔයාලා ආයෙමත් යන්න ඔයාලගේ මෙතන codes ටිකට ඔයාලා මෙන්න මේ වගේ HTML code එක copy කරලා ගන්න. ඊට පස්සේ ඔයාලා අලුතෙන් යන්න notepads වලට ඔයාලා notepad එකට ගිහිල්ලා අර copy කරගත්ත HTML code එක මෙතනට paste කරන්න. ඊට පස්සේ ඔයාලා මේක save කරගන්න. මම මෙතන file ගිහිල්ලා save as ගිහිල්ලා මම මෙතන මගේ folder එකට මේක save කරගන්නවා. ඔයාලා මේක save කරගත්තොත් ඔයාලා මේකට name එක දෙන්න index.html කියලා. ඊට පස්සේ save කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඔයාලගේ CSS code එකත් මේ වගේ copy කරගන්න. ඊට පස්සේ ඔයාලා ආයිමත් යන්න ඔයාලගේ notepad එකට ගිහලා අලුත් එකක් ඔයාලා new tab එකක් open කරගන්න. ඊට පස්සේ අර code එක මෙතනට paste කරන්න. ඊට පස්සේ ඔයාලා මේකත් save as ගිහිල්ලා ඔයාලගේ folder එකට save කරගන්න. හරි. මම මේක save කරගන්නවා styles.css කියලා. ඊට පස්සේ ඔයාලා මේකත් save කරගන්න. ඒ වගේම ඔයාලා ඊළඟට යන්න JavaScript code එකටත් ඒකත් මේ වගේ copy කරගන්න. ඊට පස්සේ ආයිමත් ඔයාලා notepad එකට ගිහිල්ලා මෙන්න මේ වගේ ඒ code එකත් paste කරගෙන file ගිහිල්ලා save as ගිහිල්ලා මේක ඔයාලා save කරගන්න script.js කියලා. ඊට පස්සේ මේකත් save කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා open කරගත්ත folder එකට ගිහිල්ලා ඒ folder එක open කරලා ඔයාලා මෙන්න මෙතන index කියන මේ folder එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපේ index කියන folder එක අපිට
වෙබ් පේජ් එකක් විදිහට ඕපන් වෙනවා. අපි දැන් බලමු මේ ගේම් එක ප්ලේ කරලා. හරි අපේ ගේම් එක දැන් හරියට වැඩ කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට හැම දෙයක්ම තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේක try කරලා බලන්න පුළුවන්. මේ වගේ ඔයාලට ideas එනවා නම් ඊට වඩා ඔයාලට ඒ ideas ඔයාලට ChatGPT එකට කියලා හොඳ ගේම් එකක් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන් මේ විදිහටම. ඉතින් මම හිතනවා ඔයාලට හැම දෙයක්ම තේරෙන්න ඇති කියලා. කොහේ හරි අපහැදිලි තැනක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම් කොහොමද අපි මේකෙන් මුදල් උපයන්නේ මේ වගේ ගේම්ස් හදලා. ඒ වගේ මම ඔයාලට කලින් කතා කරලා තිබ්බා lagged ඒ වගේම game pix කියන වෙබ්සයිට් එක. ඉතින් අපි බලමු මේ වගේ ගේම්ස් හදාගෙන කොහොමද අපි lagged වගේම game pix කියන වෙබ්සයිට් වලට ගේම් අප්ලෝඩ් කරගන්නේ. ඒ වගේම කොහොමද මෙන්න මේ වගේ ගේම් එකක් අපි හදාගෙන ඒක මොබයිල් ඇප් එකක් විදිහට ක්‍රියේට් කරගෙන ඒක අපි Play Store වගේ තැනකට කොහොමද අපි මේක අප්ලෝඩ් කරන්න කියන දේවල් ගැනත් අපි කතා කරමු. ඉතින් ඔයාලගේ කමෙන්ට්ස් දාගෙන යන්න මොනවද ඔයාලට තව දැනගන්න ඕනේ කියලා. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අනිත් ටිකත් අපි කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මේක try කරලා බලන්න. මම මෙතන ප්ලේයර්ස්ලා දෙන්නෙක් නෙමෙයි මෙතන දැම්මේ. ඔයාලට මේක ප්ලේයර්ස් 3 දෙනෙක් නැත්නම් 4 දෙනෙක් දාලා ඔයාලා try කරලා බලන්න පුළුවන් කොහොමද මේක ප්ලේ කරන්න මොන වගේ ඔප්ෂන්ස් දෙන්නේ. ඉතින් ඔයාලා මේක try කරලා බලන්න. try නොකර ඉන්න එපා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයාලට ඉස්සරහට බලන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell notification එක click කරලාම තියාගන්න. ඉතින් අපි මේකේ අනිත් වීඩියෝස් වලින් හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක අතර මෙතනින් නතර කරනවා.